ගන්න බෑ ආයෙ එතකොට මං වෙන බං ගෙදර බලන්න තමන්ගේ ගෙදර අයියා කෙනෙක් නෑ. මම අයියා කෙනෙක්ට මම කරන දේ බලලා අපේ මල්ලිත් කරන දේ. මම ගේම් එක ගැහුවොත් ඌත් මම වගේම ගේම් එක පුරුදු වෙනවා. දැන් ඌ 10 වසරේ ඉන්නේ. නිකන් හරි ඌගේ ඕ ලෙවල් එක ඒකත් මගේ පිටින් තමයි යන්නේ ගෙදරින්. තේරෙනවද? ඒක තේරුම් ගන්න කට්ටිය. ඒ නිසා මම තීරණය කරා දැන් ඉඳලා රීජන් ගහන එක පටන් ගන්න. මොකද්ද දැන් මට මල්ලි ඉස්කෝලේ පටන් අරන් තියෙනවා. අපේ තාත්තත් බනින හැම වෙලේම උඹ ගේම් එක ගහන මල්ලිත් ගේම් එක පුරුදු වෙන නිසා පොඩ්ඩක් තේරුම් ගන්න ගායිස්, රීජන් එක කියන්න බෑ. නිකන් ගහන ගේම් එක ගහන අනිවාර්යෙන් කාලා කන්නයෙක් වෙන්න ඕනේ මේ රීජන් එක අල්ලන් ඉන්නව. නැත්තම් තමන්ගේ ඇකවුන්ට් එක තමන් ගහනවා නම් අනිවාර්යෙන් බං ගෙදර වැඩක්වත් කරන්නේ නැති, තමන්ගේ වැඩක්වත් කරන්නේ නැති කාලා කන්න එක්කනේ. ඒ වගේ තමයි මම හිටියේ ඇත්තම කිව්වොත්. මොකද කොරෝනා කාලේ නිකන් දවල්වත් තේරෙන්නේ වෙලාවවත් දන්නේ මෙරිගෙන ගේම් එක ගැහුවා. හරිද? දැන් එහෙම ගහලා තේරුමක් නැත. හරිද? ඉගෙනීම තමයි වැදගත්. හරිද? ඉගෙන ගන්න පුළුවන් නැත්තම් බිස්නස් එකක් කරන අවුලක් නැහැ. ඉගෙනීම තමයි දැන් ඉගෙන ගන්න.